මහා වැසිබර දිනෙක ඔබේ හෙම්බිරිස්සා කටහඬ ඇහෙන කොත්තමල්ලිවත් නැති අසුන්දර දවස් ඇත. තෙතැති බිම් මත පැරණි කමිසයක් පාග පාගා යන, කඩදාසි කොළයකට දුම් කොළ කුඩු දමා උරන මෙහෙම දවසුත් තියෙනවා මැණික. ඇසෙනවා නුඹ යන්තමට මුමුණන. නූපන් දරුවෙකුට ෆේස්බුක් කවි ලියන. චූන් පාන් ගිය පසුව අල්ලගන්නට බැරි වුණා මැණික කියන. වැඩ මොකුත් නැද්ද මචං මැසෙන්ජර් පණිවිඩ හලන. මහා වැහි වැටෙනකොට ඔයා මගේ ළඟ ඉන්න. කෝපි විතරක් ඇති නුඹ එක්ක මත් වෙන්න. රත්තරන් ඒ ඔක්කොම වචන ලස්සන. ඇත්තටම අපි රෑට කන්නේ මොනවද?